හෙලෝ ගයිස්, කොහොමද ඉතින් හැමෝටම? ඔන්න ඉතින් අද ප්‍රැන්ක් එකක් තමයි කරන්න යන්නේ. පේනවනේ බොට් එකෙන් එහෙම ඇවිල්ලා ඉන්නේ. අපි ඉතින් රික් එකක් දාමු අපේ අර දේව් ගේමින් කියලා එක්කෙනෙක් ඉන්නවනේ. එයාට අපි රික් එකක් දාලා බලමු. බලමු එයා ගනීද කියලා. ඔන්ලයින් ඉන්නා කොල්ලා. බලමු මොන වගේ ප්‍රතිචාරයක්ද ලැබෙන්නේ කියලා. හරි මං හිතන්නේ ගත්තා. අනේ හෙලෝ මේ දේව් ගේමින් නේද? හෙලෝ කවුද මේ ගොම්බට? අනේ එහෙම කියන්න එපා බං ඉතින් ඇකවුන්ට් එකක් ඉතින් උඹ කවුද මගේ ID එක දුන්නේ? මට බං ඒක ඉතින් උඹට වැඩක් නෑනේ මට යාළුවෙක් දුන්නේ දේව් ගේමින් නේද? කියලා තියෙනවා අපේ උන්ට ඔය බොට් උන්ට ID දෙන්න එපා කියලා. මේ උඹේ රික් එක ගත්තේ මට වැරදිලා. මං හිතුවේ මට ඒකේ රික්වෙස්ට් එකක් දානවා අපි ඒකේ කියලා ගත්තේ මං. අඩෝ අඩෝ. මං උඹලා වගේ උන් ගහන්නේ නෑ බං. අයියෝ එපා වෙනවා බං. මොකද්ද බං දීපු එකාට එන ගන්න ඕනි. රෙද්ද. එහෙම කියන්න එපා එහෙම කියන්න එපා අයියේ ඉතින් මොකද්ද බං? ඇයි මොකද්ද දැන් උඹ කියන්නේ? දැන් මොකටද ඉතින් මට රික් එක දැම්මේ කියන්කෝ? නෑ ඉතින් YouTube කරනවා නේද ඔයා? ඔව් YouTube කරනවා ඇයි? නෑ ඉතින් YouTube කරන ඉතින් YouTube කරන අයියා කෙනෙක්ට රික් එකක් දානවා කියන කොච්චර ඔයා ඇයි මට දැන් රික් එක දැම්මේ මොකද ඉතින් YouTube කරනවා කියලා දැන් ඔයාට මොකද්ද දැන් වෙන්න ඕනේ ඈ? නෑ ඉතින් නෑ ඉතින් YouTube මේ බොට්ටු ඇවිල්ලා එපා වෙනවා. YouTube කරන කෙනෙක් බොට් එක ගහන්න නෑ බං. මේ අහපන් ඕයි හරි හරි මේ කරන්න පුළුවන් ද බොටු? හරි බං ඉතින් ලෙවල් දෙකේ කියලා මොකද්ද ඉතින්? 31 ඔය යන මොකද්ද බං නම කීයා බං? හරි හරි උඹ කියන්නේ මං දැන් එන බොටා කියලා මං ඇකවුන්ට් එකකින් එන්නද? ආ වරෙන් වරෙන්. හරි ඔහොම ඉඳන්. ඔහොම ඉඳන් මං එනවා. පොඩ්ඩක් ටීම් කෝඩ් එක අරන් යන්න උඹේ. හරි ගයිස් ඉතින් ඔන්න කොල්ලා හොඳටම ඇන්දු නෑ මං බොටෙක් කියලා බලමු දැන් හොඳ ඇකවුන්ට් එකෙන් යන් අපි ඈ. ගැම්මක් අල්ලමු ගිහිල්ලා. ඒත් එක්කම කියන්න ඕනේ කොල්ලනේ මේ කියන්න ඕනේ බං මේ ඒ කියන්නේ දැන් වටේ පිටේ සද්ද තියෙනවා ඒවා ගණන් ගන්න එපා. අපිට ඒවා වළක්වන්න බෑ. අපි ඉතින් ටීම් කෝඩ් හරි ඉතින් ඔන්න ඉතින් අපි ටීම් කෝඩ් එක ගහගමු ගැම්මට. හරි ගැව්වා ඈ. බලමු. දැන් උඹ මොනවද කියන්නේ? අඩෝ. අඩෝ අඩෝ දැන් උඹ මොනවද කියන්නේ යා? මං හිතුවේ නෑ මං මේක එක්ක මං ඔය බොට්ටුම ගන්න නෑ නේ ඒකයි මාත් කරේ මේ මට ඔය ප්‍රැන්ක් එකක් දෙන්න නේද හදන්නේ කියලා. ඔව් ඔව් හරි හරි ඒවා අවුලක් නෑ බං මොනවා වුණත් උඹ හොඳ එකා. මං ඔය බොට්ටුම ගන්න නෑ නේ බං මේ රික් එකට ඊට පස්සේ වද දෙනවා බං මේ ගිෆ්ට් ඉල්ල ඉල්ල. හරි හරි ඒවා අවුලක් නෑ. අපි කස්ටම් 2v2 එකක් ගහමු බං. ඇයි වුණාද? ෂැඩෝ. ඔව්. අපි පස්සේ දවසක සෙල්ලම් කරමු අද එහෙනම් ගායිස්ලාට බායි කියන්න තමයි දැන් වෙලා තියෙන්නේ. ඔව් නේ බං මේ දැන් අපි ආයෙ රෑන්ක් අප් කරන්නත් එපැයි නේ. ඔක්කොම වීඩියෝ එකේ දාන්න ගියොත් ඉතින් ආයෙ. එහෙනම් ගායිස් අපි කියන්නේ වැඩි වැඩියෙන් මේ අපේ SP මල්ලිට SP නෙමෙයි බං PS. මල්ලිට ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් තරම් ෂෙයාර් කරලා දාන්න. එල එල එහෙනම් කොල්ලනේ අපි ගියා. දේව්ට සබ්ස්ක්‍රයිබ් පාරක් දාන් යන්. ෂැඩෝ.